ඔගොල්ලෝ මාව තාම සබස්ක්‍රයිබ් කරලා නැත්නම් මේ රතු පාට බොත්තම ඔබන්න. ඒ වගේ මන් දාන අලුත් වීඩියෝස් පිළිවන් දැන ගැනීමට මේ බෙල් අයිකන් එක ක්ලික් කරලා ඕල් කියන එක ඔබන්න. ඕගොල්ලෝ අදත් පියමන් හැක්ඩැට් YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඔගොල්ලෝ අද එකතු වෙලා ඉන්නේ මගේ history short note series එකේ තව වීඩියෝ එකක් එක්ක. ඒ කියන්නේ 7 වෙනි 11 වසර අච්චුපොතේ 7 වෙනි පාඩම ලෝකයේ කැපී පෙනෙන විප්ලවය කියන කොටසේ ඇමරිකන් විප්ලවය ගැන කෙටි සටහනක් තමයි අද මම ගේන්න යන්නේ මේ වීඩියෝ එකේ. මම කලිනුත් ඉතිහාසය පාඩම් සම්බන්ධ වීඩියෝස් දාලා තිනවා. ඒවත් බලන්න පුළුවන් ඔයගලන්ට ඕන නම්. ඒවා වල ලින්ක්ස් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. අද අපි බලමු මේ පාඩම කොහොමද කියලා. ඒ කියන්නේ ඇමරිකන් නිදහස් සටන ගැන තමයි කතා කරන්න යන්නේ. මුලින්ම අපි ගත්තාම ඇමරිකන් නිදහස් සටන ගත්තාම මෙන්න මේ විදිහට අපිට කරුණු කිහිපයක් ගන්න පුළුවන්. ඇමරිකන් ජනපද වාසීන් බ්‍රිතාන්‍ය අධිරාජධානියෙන් නිදහස ලබා ගැනීම සඳහා ගෙන ගිය සටන තමයි ඇමරිකන් නිදහස් සටන කියලා කියන්නේ. 1492 වර්ෂයේදී ක්‍රිස්ටෝෆර් කොලම්බස් කැරිබියන් මුහුදේ බාබාස් දිවයින් වලට ගොඩ බහිනවා. එතකොට එයා එතනදී හිතන්නේ ඉන්දියාවට තමයි ආවේ කියලා. නමුත් ඇවිල්ලා තින්නේ ඇමරිකාවට. ඊට පස්සේ ඇමරිකාව කියන්නේ ආසියාවෙන් වෙන් වූ වෙනම භූමි භාගයක් ලෙස පළමුවට ප්‍රකාශ කළේ දේශ ගවේෂකයෙක් වුණ ඇමරිකෝ වෙස්පුචි. එතකොට එයාට ගෞරවයක් විදිහට තමයි ඇමරිකාවට ඇමරිකා කියලා නම දාලා තියෙන්නේ. ඊට පස්සේ ගත්තහම පෘතුගාලය, ස්පාඤ්ඤය, ඕලන්දය, ප්‍රංශය, බ්‍රිතාන්‍ය, ඇමරිකාවේ ජනපද පිහිට වූ යුරෝපීය රටවල් ඔයගලන්ට MCQ වලදී වගේ අහන්න පුළුවන්. ඊට පස්සේ අපිට ගන්න පුළුවන් යුරෝපීයන් ඇමරිකාවේ ජනපද පිහිටු වීමට බලපෑ හේතු හැටියට යුරෝපා රටවල පැවති රෝමානු කතෝලික හා රෙපරබාඳු ආගමික ගැටුම් නිසා ආගමික නිදහස බතා ප්‍රදේශ වෙත යුරෝපීය ජනයා ඇදී යාම ගත්තහම ගන්න පුළුවන් යුරෝපා රටවල පැවති රෝමානු කතෝලික හා රෙපරබාඳු ආගමික ගැටුම් නිසා ආගමික නිදහස බතා නව ප්‍රදේශ වෙත යුරෝපීය ජනයා ඇදී යාම. ඊට පස්සේ නව ප්‍රදේශවල ඉඩකඩම් අත්පත් කර ගැනීමෙන් ජන ජීවිතය සෞභාග්‍යවත් කර ගැනීමට කීර්තිය හා ධනය වර්ධනය කර ගැනීමේ අරමුණ ඇතිව තමා නව ජනපද පිහිට එව්වේ. ඊට පස්සේ ගත්තාම මෙන්න මේව තමා පිහිට වූ ජනපද උතුරු ඇමරිකාව ගත්තාම මේකෙදී ජනපද 13ක් ගන්න පුළුවන්. වර්ජිනියා, මැසචුසෙට්ස්, නිව්යෝර්ක්, නිව් හැම්ෂයර්, මෙරිලන්ඩ්, කනෙක්ටිකට්, රෝඩ් දිවයින, ඩෙලවෙයාර්, උතුරු කැරලිනා, නිව් ජර්සි, දකුණු කැරලිනා, පෙන්සිල්වීනියා, ජෝර්ජියා. මෙන්න මේ හැටියට ගන්න පුළුවන්. ඕගොල්ලන්ට සමහර විට සිටිය මේ ලකුණු කරන්න එන්න පුළුවන්. අපි ගත්තාම මේ ජනපද සම්බන්ධ කරුණු කිහිපයක් ගන්න පුළුවන්. 1607 දී උතුරු ඇමරිකාවේ පිහිට වූ මුල්ම ජනපදය වර්ජිනියා ජනපදය. එතකොට මේ ජනපද පිහිටවීමට මූලිකත්වය අරගෙන කටයුතු කරේ බ්‍රිතාන්‍යයේ ඍජු මැදිහත් වීමට වඩා එතට සමාගම් පුද්ගලයන් හෝ පුද්ගල කණ්ඩායම්. එතකොට 1733 වන විට ජනපද 13ක් පිහිටුවලා තිබ්බා. අපසාන ජනපදය තමයි ජෝර්ජියාව. ඊට පස්සේ ජනපද පිහිටවීමට මූලික වූ ඒ සඳහා බ්‍රිතාන්‍ය රජයෙන් අවසර පත්‍ර ලබා ගන්න ඕන වුණා. එතකොට ඒ අවසර පත්‍ර ලබා ගත්තයින් පස්සේ කොන්දේසි කීපයකට එකගතයක් ඇති වුණා. ඒ එකගත්තය තමා බ්‍රිතාන්‍ය රජයේ ආධිපත්‍යය පිළිගත යුතු බවත් මව් රටේ නීතිය නව ජනපදවලද අනුගමනය කළ යුතු බවත් එම කොන්දේසි වලට ඇතුළත් වුණා. ඊට පස්සේ ජනපදවල පාලනය මෙහෙයවන ලද්දේ එක් ජනපදයට පත් කළ ආණ්ඩුකාරවරයෙකු විසින් 1763 වසරට පෙර ඇමරිකාව ආරක්ෂාව සම්බන්ධයෙන් ගැටලු දෙකකට මුහුණ දුන්නා. ඒ ප්‍රංශවරුන්ගේ තර්ජනයයි රට ඉන්දියානු තර්ජනයයි. ප්‍රංශවරුන්ගේ තර්ජනය ගත්තාම උතුරෙන් තම ප්‍රංශ බලය ව්‍යාප්ත වෙලා තිබ්බේ. 1756 1763 අතර කාලය තුල ප්‍රංශය හා බ්‍රිතාන්‍ය අතර 7 අවුරුදු යුද්ධයක් පැවතුණා. ඊට පස්සේ රතු ඉන්දියානු තර්ජන, ඒ කියන්නේ ඇමරිකාව ජනපද බටහිරට ව්‍යාප්ත වීමට තමයි එන්නේ රතු ඉන්දියානු තර්ජන තිබ්බේ. නමුත් ඊට පස්සේ ඒවා අන්තිමට निराකරණය කරගන්න පුළුවන් වුණා ඇමරිකන් ජනතාවට. මේ ප්‍රශ්න දෙකම निराකරණය කරගත්තා. ඊට පස්සේ අපි එනවා නිදහස් වන්නට බලපෑ හේතු. නිදහස් වන්නට බලපෑ ගොඩක්ම ප්‍රබලම හේතුව හැටියට නව නීති රීති ගන්න පුළුවන්. මේකෙදී බ්‍රිතාන්‍ය අගමැති ජෝර්ජ් කැන්විල් තීරුබදු ක්‍රමානුකූලව අය කර ගැනීමට පියවර ගත්තා. ඊට පස්සේ හොර වෙළඳාම නතර කිරීමට නාවික මුර සේවා තර කරා. ඊට පස්සේ නව බදු හා පනත් වර්ග කීපයක් දැම්මා. සීනි පනත, මුදල් නෝට්ටු පනත, මුද්දර පනත. මේ මුද්දර පනත තමයි ගොඩක්ම බලපෑවේ. ඊට පස්සේ ඇමරිකන් විප්ලවයට තොඩු දුන් හේතු කියලා ඔයගලන්ට වෙනවම දීලා තියෙන ආච්චි පොතේ ඒවා අනිවාර්යෙන්ම බලා ගන්න ඕනේ. මෙන්න මේ ටික මම එහෙම දාලා තියෙනවා. ඇමරිකන් ජනපද වාසීන් කාලයක් තිස්සේ බ්‍රිතාන්‍ය මැදිහත් වීම, අඩු වශයෙන් පැවති පාලනයකට හුරු වී සිටීම, බ්‍රිතාන්‍ය අනුගමනය කළ තම රටට වාසිදායක ආර්ථික ප්‍රතිපත්තිය, ජනපාදී වාසීන්ගේ සිතුම් පැතුම් හා ආකල්ප බ්‍රිතාන්‍ය පාලකයන් විසින් නිසි ලෙස අවබෝධ කරගත නොසිටීම, 1763 පසුව පැන වූ අනපනත් හා නව බදු වර්ග ජනපද වාසීන්ගේ සාධාරණ සටන් මර්ධනය කිරීමට බ්‍රිතාන්‍ය කටයුතු කිරීම, නිදහස පිළිබඳ ජනපද වැසියන් තුළ ඇති වූ උනන්දුව.
මෙන්න මේ ටික ඔයගලන්ට මතක තියාගන්න ඕනේ. ගොඩක් වෙලාවට රචනාවලදීත් අහන්න පුළුවන්. ඒ වගේම MCQ වලදීත් අහන්න පුළුවන්. මේකෙන් තුනක් දීලා තව වෙනම එකක් දීලා හරි එක මොකක්ද කියලා නැත්නම් තිබ්බේ නැත්තේ මොකක්ද කියලා අහන්න වගේ. මේවා ඔක්කොම මතක තියාගන්න ඕනේ. ඊට පස්සේ නිදහස් සටන ගත්තාම ප්‍රබෝලමතම විරෝධය මතුනේ කලින් කිව්වා වගේම මුද්දර පන තහනෝනේ. එතකොට නියෝජනයක් නැත්තම් බදුත් නැහැ කියන එක තමයි ඇමරිකන් නිදහස් සටන් පාඨය වුණේ. 1767 දී ආනයනය කළ වීදුරු ඊයම් කඩදාසි තේ සඳහා අලුතින් තීරුබදු පැනෙව්වා. 1770 දී බ්‍රිතාන්‍යය තේරුම් ගත්තා මේ තීරුබදු පැනෙව්වට ගෙවන්නේ නැහැ කියලා. ඒ නිසා ඒ කට්ටිය පාඩු ලැබුවා. 1770 දී ඒ නිසා තේබද්ද හැරලා ඉතිරි සියලු බදු අහෝසි කරා. ඒ තේබද්ද විතරක් තියෙන්නේ බ්‍රිතාන්‍ය තම අයිතිය පෙන්වීමට ඇමරිකාවට ඇති. ඊට පස්සේ 1773 වර්ෂයේ දෙසැම්බර් මාසයේදී බොස්ටන් වරායේ නවතා තිබූ තේ නැවකට වෙස් වලාගෙන ඇතුළු වූ බොස්ටන් වැසියන් පිරිසක් එහි තිබූ තේ පෙට්ටි 342ක් මුහුදට විසිකර දැමුණා. මෙන්න මේක තමයි අපිට නිදහස් සටනේ පළවෙනි පියවර හැටියට ගන්න පුළුවන්. බොස්ටන් තේ සාදය හැටියට තමයි මේක ප්‍රසිද්ධ ඇමරිකන් විප්ලවයේ ආරම්භය ලෙස සැලකේ. ඊට පස්සේ මෙන්න මේක නිසා පීඩාවට පත් ජනපදවාසීන් 1774 දී පිලඩෙල්ෆියා නගරයේ පැවැත් සම්මේලනයක් තියෙනවා. මේක තමයි ප්‍රථම මහාද්වීපික සම්මේලනය වෙන්නේ. ජනපද 12ක වැසියන් සහභාගී වුණා. ඔයගලන්ට මෙන්න මේක වැදගත් වෙනවා. ජනපද කීයක වැසියන් සහභාගී වුණාද කියලා 12ක තමයි සහභාගී වුණේ. ඊට පස්සේ මෙන්න මේ සම්මේලනයේදී යෝජනා කිහිපයක් සම්මත කරගත්තා. ඇමරිකන් ජනපද වෙනුවෙන් නව නීති පැනවීමට හෝ බදු අය කිරීමට බ්‍රිතාන්‍ය පාර්ලිමේන්තුවට බලයක් නැතයි ප්‍රකාශ වීම, ආරක්ෂාව පතා ජනපද වාසීන් සන්නද්ධ විය යුතු බව. මෙන්න මේ දෙක තමයි යෝජනා කරගත්තේ. ඊට පස්සේ 1775 දී ඇමරිකන් වැසියන් සහ බ්‍රිතාන්‍ය පාලනය අතර ලෙක්සිස්ටන් නගරයේදී දරුණු ගැටුමක් ඇති වුණා. 1775 දී තමයි ඒක ඇති වුණේ. ඊට පස්සේ ආයෙත් සම්මේලනයක් පවත්වලා මහද්වීපික හමුදාවක් ලෙස සංවිධානය වෙලා සටන් කරන්න ඕනේ කියලා ඒ කට්ටිය තීරණය කළා. ඒකේ නායකයා වුණේ ජෝර්ජ් වොෂින්ටන්. ඊට පස්සේ 1776 ජූලි 4 ඇමරිකන් නිදහස් ප්‍රකාශය නිකුත් කරා. මෙන්න මේ දින වකවානුව ඒවා ඔයගොල්ලෝ හරියට මතක තියාගන්න. ඒවා සාමාන්‍යයෙන් MCQ වලදී අහනවා. ඊට පස්සේ ප්‍රංශය, ස්පාඤ්ඤ හා ඕලන්දය බ්‍රිතාන්‍ය විරෝධී පිළිවෙලට එක් වුණා. 1783 පැරිස් සාම ගිවිසුමෙන් ඇමරිකා ස්වාධීන රාජ්‍යයක් බවට පිළිගත්තා. ඊට පස්සේ 1789 නව ව්‍යවස්ථාවක් සම්මත වුණා. ඒකේ එතකොට ඇමරිකාවේ ජනාධිපති හැටියට පත් වුණේ ප්‍රථමයෙන්ම ජෝර්ජ් වොෂින්ටන්. එන්නේ ව්‍යවස්ථාව අනුව තමයි ජෝර්ජ් වොෂින්ටන් ප්‍රථම ජනපති බවට පත් වුණේ. මෙන්න මේ ටික තමයි ඇමරිකන් නිදහස් සටන. එහෙම නැත්නම් ඇමරිකන් විප්ලවය අතර ගන්න පුළුවන් කරුණු. අන්තිමට අපිට නිදහස් සටන ප්‍රතිඵල හම්බෙනවා. ඇමරිකා එක්සත් ජනපදයේ නමින් ස්වාධීන රාජ්‍යයක් බිහි වුණා. සමස්ත මානව සංහිතයටම නිදහස යගේ පෙන්වා දුන්න අවස්ථාවක් වුණා. මූලික මිනිස් අයිතිවාසිකම් පිළිබඳ ලෝක පුරා උනන්දුවක් ඇති වුණා. ලෝකයේ ප්‍රථම ලිඛිත සංධීය ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව බිහි වුණා. මෙන්න මේ ප්‍රථම ලිඛිත සංධීය ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව බිහිවීම සිදුවුණේ ඇමරිකන් නිදහස් සටනේ ප්‍රතිඵලයක් හැටියට. ඔයගලන්ට මෙන්න මේවා MCQ හැටියට අහන්න පුළුවන්. ඒ වගේම රචනාවලදීත් ඔයගලන්ට වැදගත් වෙනවා මේවා ගැන. මෙන්න මේ කරුණු ටික තමයි ඔයගලන්ට ඇමරිකන් විප්ලවය පිළිබඳ පාඩම් කරද්දී මේ බලාගන්න ඕන කරුණු. මේවා වලින් මෙන්න මේ කරුණු ටිකෙන් තමයි අනිවාර්යයෙන්ම MCQ ඒ වගේම රචනා ප්‍රශ්න අහන්නේ. ඔයගලන්ට මෙන්න මේ ටික පාඩම් කරගත්තොත් ඇමරිකන් විප්ලවය පිළිබඳ ඕනම ප්‍රශ්නයකට උත්තර දෙන්න පුළුවන්. මං හිතනවා මේ ටික නම් ඔයගලන්ට අමාරුවක් නෑ. විනාඩි 5ක් ඇතුළත මේ ටික පාඩම් කරගන්න පුළුවන්. ඒ වගේම මම මෙන්න මේ වීඩියෝ එකේ PDF එක මගේ වෙබ්සයිට් එකේ දාලා තියෙනවා. එන්නේ එකකින් ඔයගලන්ට ඒක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මම වෙබ්සයිට් ලින්ක් එක පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්න. එන්නේ PDF එක ඩවුන්ලෝඩ් කරගෙන ඔයගලන්ට විභාගයට කලින් මෙන්න මේක ඉක්මනින් මතක තියාගන්න පුළුවන්. ඇමරිකන් විප්ලවය කියන කොටස මං අනිත් ඒවත් පුළුවන් වුණොත් දාන්න බලාපොරොත්තු වෙනවා. ප්‍රංශ විප්ලවය වගේම අනිත් විප්ලව ගැනත් අපි බලමු කොහොම වෙයිද කියලා. දැනට මෙන්න මේක ඔයගලන්ට මෙහෙම බලා ගන්න පුළුවන්. මං ගොඩක් කෙටිකම සම්බන්ධ වීඩියෝස් දාලා තියෙනවා. ඉතිහාසය, සිංහල විද්‍යාව. එන්නේ ඒවත් ඔයගලන්ට බලන්න පුළුවන්. ගොඩක්ම දැන් තව සති ගානයි තියෙන්නේ O level වලට. ඒ නිසා ඔයගලන්ට කෙටි ක්‍රම වලින් ගොඩක්ම පාඩම් කරගන්න පුළුවන් වුණොත් ගොඩක් ලකුණු ටිකක් ගන්න පුළුවන් MCQ වලදී. ඒ වගේම අනිත් ඒවා වලදීත් මේ ඒ විදිහට ඔයගලන්ට පල්ලෙහා ප්ලේලිස්ට් වලට ගිහිල්ලා මගේ අනිත් වීඩියෝස් බලන්න පුළුවන්. ඒ වගේම තවත් මේ වගේ වීඩියෝස් බලන්න මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැම්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේ මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලෝ යමක් දැනගත්තා නම්, මොකක් හරි දෙයක් ඉගෙන ගත්තා නම් මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඒ වගේම අනිත් යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. අපි ආයෙත් මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු.